අරක බැලුවද නැද්ද? මට ඇත්ත කියපන්. මං බැලුවා ඔය මං බැලුවා මං එකපාරක් කිව්වනේ මං බැලුවා. සුබෝධ සුබෝධ සුබෝධ. තොට මාව බූරුවෙක් වගේ පේනවද බල්ලෝ? මට ඇත්ත කියපන්. ඇත්ත කියපන් බැලුවද නැද්ද? මං සමුද්‍ර කවදාවත් බොරු කියලා නෑනේ ඔය. මං බැලුවා මං බැලුවා. බොහොම තමයි හැමදාම මට බොරු කරන්නේ. මං තොට FB එකෙන් එවපු වීඩියෝ එකේ විනාඩි 3ක් තිබ්බා. තෝ ඒක ඔක්කොම බැලුවා නම් කොහොමද බල්ලෝ මං වීඩියෝ එක වල තප්පර දෙකෙන් ඒක මරු කියලා රිප්ලයි කරන්නේ? තෝ විනාඩි 3ක් බලන්න බෑ. ඒ කියන්නේ තෝ ඒක බලලා නෑ. තෝගේ අම්මට ඔයාගේ යාළුවත් මේ විදියට නිතරම වීඩියෝ එවනවා නම් අනිවාර්යයෙන්ම බලන්න. නිකන් මැරුම් කන්න ඕනේ නෑනේ.